ජීවිතය කියන්නේ විඳින්න ඕන දෙයක්. විඳවන්න ඕන දෙයක් නෙවෙයි. රස්සාව, සල්ලි මේ දේවල් පස්සේ ගියොත් කවදාවත් ජීවිතේ විඳින්න හම්බෙන්නේ නැහැ. ජීවිත කාලෙම හම්බ කරලා ගොඩ ගහගෙන ජීවිතේ විඳින්න තියෙන කාලේ නැති කරගන්නවා. හම්බෙන්නේ නැහැ ආය අවස්ථාවක් විඳින්න ජීවිතේ. මේක තමයි එකම අවස්ථාව විඳින්න ජීවිතේ. ලැබිලා තියෙන ජීවිතේ විඳින්න ඕනේ. විඳවන මිනිස්සු 1000ක් අස්සේ ජීවිතේ විඳින මිනිස්සු කී දෙනයිද? මහන්සි වෙන්නේ හදන්න ගෙවල්, මහන්සි වෙන්නේ හදන්න ළමයි. පේනවද ලස්සන? බලන්න වරන් නෑ ඔහෙලට. ඔහෙලා පන්නනවා සල්ලි පස්සේ. හම්බෙන්නේ නෑ ඔහෙලට නිදහසක්. දකින්න හම්බෙන්නේ නෑ ඔහෙලට ජීවිතේ. හම්බෙන්නේ දකින්න පියාඹන මොනරු. බැහැ ඔහෙලට නවත්ත ගන්න. පියාඹනවා සත් අයියෝ.